Imax YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ YouTube channel එකක් හදන්න කොහොමද කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon click කරත් පුළුවන් මගේ වීඩියෝ ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් YouTube channel එකක් හදාගන්න කලින් ඔයාලා තියෙන වැදගත්ම වැඩේ YouTube channel එකට Gmail එකක් හදාගන්න. ඒ Gmail එක හදාගත්තට පස්සේ YouTube එකෙන් ඒ Gmail එකට log වෙලා යන්න library කියන option එකට. ගිහින් මෙතන තියෙනවා ඔයාගේ YouTube channel එකේ launchනේ මම තම launch එක දාලා නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා options ටිකක්. එතන උඩින්ම තියෙන your channel කියලා option එක. අන් ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලට එනවා මෙතන නම ගහන්න. ඔයාලට තියෙන පළවෙනි නමත් දෙවෙනි නමත් දාන්න තියෙන එක නමකිනුත් හදාගන්න පුළුවන්. මම මේ විදිහට testing Imax කියලා හදාගන්නම්. එහෙම create කරපුවාම මේ channel එක private විදිහට තමයි select වෙන්නේ. අපිට YouTube එකකට වීඩියෝ upload කරලා මේ channel එක public කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් අපිට videos වලට ගිහින් මෙතන videos select කරලා මෙතන තියෙනවා send කියලා option එකක්. ඒ send කියන option එක select කරලා අපිට තියෙන මෙතන YouTube කියන option එක දෙන්න. ඒතර අපිට මෙතනට යන්න ඕන මෙතන තියෙන channel එකේ නම මේ channel අපේ channel එක select කරලා මෙතන තියෙන්නේ අපි ඒ කියන්නේ මේකේ නම ගහන්න. ඒ කියන්නේ අපි මොකක් search කරොත්ද මේ වීඩියෝ එක එන්න ඕනේ කියලා ගහන්න. අපි දාමු මේකට testing Imax කියලා. මෙතන තියෙන description එක දාන්න. මෙතන ඔයාලට පුළුවන් hashtags දාන්න පුළුවන්. මම දාන්න මෙතන hashtag Imax Pabba කියලා. ඔයාලට මෙතන space ගන්න බෑ. space එක ගැහුවොත් ඒක hashtag එකක් වෙන්නේ නැහැ. space එකෙන් පස්සේ ටික අපිට මෙතනට ඕන තරම් hashtags දාගෙන යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන යටින් පුළුවන් මේක publicද unlistedද privateද කියලා තෝරන්න. මෙතන public දුන්නාම තමයි හැමෝටම බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන unlisted දුන්නාම ඔයාලට මේ වීඩියෝ එකේ link එක තියන අයට විතරයි මේ වීඩියෝ බලන්න පුළුවන්. private දුන්නාම ඔයාලට විතරයි මේ වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් public දෙනවා. මෙතන අපිට location එකක් දාන්න පුළුවන්. මම ශ්‍රී ලංකා දෙනවා. දැන් අපි මේක මෙහෙම විදිහට send කරපුවාම YouTube එකට upload වෙන බලා ගන්න පුළුවන්. පළවෙනි preparing යනවා ඊට පස්සේ uploaded වෙනවා ඊට පස්සේ process එක පටන් ගන්නවා. දැන් process වුණා. YouTube channel එක හදුවට පස්සේ තියෙන විශේෂම කාරණයක් තමයි YouTube Studio කියන්නේ. මේ තමයි YouTube Studio app එක. නැත්තම් ඔයාගේ app එකෙන් youtube.com කියන website එකට ගියපුවාම side එකේ තියෙන YouTube Studio කියන option එක. නැත්තම් අපිට search YouTube Play Store එකේ search කරලා YouTube Studio app එක දාගන්න පුළුවන්. ඉතින් අද මගේ වීඩියෝ එක ඉවරයි. මගේ channel එක subscribe කරන්න.